එක්කම් පෙට් මීඩිය YouTube චැනල් එකෙන් කරන තවත් අලුත් වීඩියෝවට ඔයාලව අදස්සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද කතා කරන්නේ කොහොමද YouTube ෂෝට් වීඩියෝ එකක් හදාගන්න කියලා. ඉතින් මේකෙදි YouTube ඇප් එක හරහාම YouTube ෂෝට් වීඩියෝ එකක් හදාගන්න පුළුවන්. නමුත් ඒ වෙලේ කැමරාවෙන් රෙකෝඩ් කරන දෙයක් විතරයි ඒ වෙලේදී ඔයාලට මේ ෂෝට් එකක් විදිහට අප්ලෝඩ් කරගන්න පුළුවන්. නමුත් මෙතනදී ඔයාලඟ තියෙන වෙනත් වීඩියෝ එකක් වුණත් ෂෝට් එකක් විදිහට අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් මම එන්නේ එහෙම හදාගන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් ඒක ගැන කතා කරන්න අපි අද වීඩියෝ එකට යන්න. ඉතින් මගේ YouTube channel එක subscribe කරලා එහා පැත්තෙන් එන bell icon එකත් press කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකට like කරලා යාළුවොත් එක්ක share කරගන්න. ඉතින් අද වීඩියෝ එකට යමු. හරි ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම ප්‍රීමියම් ප්‍රෝ ඕපන් කරගන්න. මම මේ විදිහට ඕපන් කරගන්නවා. හරි මේ විදිහට ප්‍රීමියම් ඕපන් වුණා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ නිව් ප්‍රොජෙක්ට් කියන බටන් එක උඩ ක්ලික් කරන්න. ඉතින් මේ වගේ බේසික් දේවල් මම කලින් වීඩියෝස් වලදී කතා කරලා තියෙනවා. ඉතින් මම ඒ ලින්ක්ස් වගේ දේවල් ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකේ දාලා තියෙනවා. ඒ වගේම දැන් වැටෙන කාඩ් එකෙනුත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මම ඉතින් මේකේ නේම් එකට දෙනවා ෂෝට් වීඩියෝ කියලා. කියලා මේ විදිහට දීලා මේක ඕකේ කරනවා. මේක යස් කරලා හරි මේ විදිහට ප්‍රීමියම් ප්‍රෝ ඕපන් වුණාට පස්සේ ඔයගොල්ලෝ ෆයිල් new sequence කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරගන්න. නැත්තම් ඔයගොල්ලෝ මේ ටයිම්ලයින් එක උඩ ක්ලික් කරලා control n කියන shortcut එක මෙතනට එන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන තියෙන preset වලින් කැමති preset එකක් තෝරගන්න. මම මෙතන මේ digital SLR කියන preset එක යටතේ තියෙන මෙන්න මේ preset එකත් යටතේ තියෙන මෙන්න මේ preset එක තමයි සිලෙක්ට් කරගන්නේ. ඒ විදිහට ඔයගොල්ලෝ කැමති preset එකක් සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයගොල්ලෝ මෙන්න ඒ panel එකේ තියෙන setting tab එකට යන්න. ඒ විදිහට setting tab එකට ගියාට පස්සේ radio කියන section එක යටතේ frame size කියලා එකක් බලා ගන්න පුළුවන්. එතන ඔයගොල්ලන්ට තියෙනවා vertical කියලා තැනක්. එතන තියෙන්නේ 16:9 කියලා. ඉතින් short video එකකදී මේ විදිහට 16:9 කියලා නෙමෙයි 9:16 කියන vertical විදිහට තමයි අපි හදාගන්න ඕනේ අපේ වීඩියෝ එකේ sequence එක. ඉතින් ඒකට ඔයගොල්ලෝ කරන්නේ මේ විදිහට මේ 1920 තියෙන තැන 1080කුත් මේ 80 තියෙන තැන 1920කුත් ටයිප් කරනවා. මේ විදිහට ටයිප් කරලා මේ පැනල් එකේ පිටට සිලෙක්ට් කරනවා. ඊට පස්සේ මේ vertical එක 9:16 කියන විදිහට වෙනස් වුණා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා display format කියලා. මෙතන ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ frame එකේ FPS එක හදන්න. මම මේ FPS එකම තියනවා. ඊට පස්සේ ඔයගොල්ලන් මෙන්න මෙතන පහතින් බලා ගන්න පුළුවන් save preset කියලා. එන්නේ බටන් එක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ ඔයගොල්ලන්ගේ preset එකට කැමති නමක් දෙන්න. මම මෙතන දෙනවා short කියලා. මේ short කියලා දීලා ඕකේ කරනවා. ඒ විදිහට ඕකේ කළාට පස්සේ නැවතත් ඔයාගල්ලන්ගේ මේ preset ටික refresh වෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ විදිහට refresh වුණාට පස්සේ මේ විදිහට ඔයගොල්ලෝ දැන් හදාගත්ත preset එක බලා ගන්න පුළුවන්. මේ විදිහට preset එක ඩබල් ක්ලික් කරගන්න. ඔයා rename කරපු නමින් මේ විදිහට ඩබල් ක්ලික් කරගත්තට පස්සේ ඒ sequence එක open වෙනවා. ඒ විදිහට ඔයගොල්ලෝ sequence එක open කරගත්තට පස්සේ ඔයගොල්ලෝ දන්නවා මේ short video එකක් හදන්න තප්පරයකට මේ තප්පර 60කට වඩා අඩුවෙන් තමයි short video එකකට කාලය තියෙන්නේ. ඉතින් මම මේ ටයිම්ලයින් එකේ මෙන්න මේ අපේ කාලය සිලෙක්ට් කරගන්න තියෙන තැන මේ විදිහට ක්ලික් කරලා මෙන්න මේ
දෙවනියට මේ තුන්ගනියට තියෙන බිඳු දෙක සිලට් කරලා මේ විදිහට 59 දීලා එන්ට කරනවා. නිදිර 59 දීලා එන්ට කරාට පස්සේ මේ විදිහට 59 දීලා එන්ට කළාට පස්සේ ඔයගොල්ලෝ කීබෝඩ් එකේ M අකුර ප්‍රෙස් කරන්න. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් එතන මාක් එකක් වැටෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ ටයිම්ලයින් එක පොඩ්ඩක් zoom කරගන්න. මම මේ විදිහට මම දැන් පාවිච්චි කරන මාක් එක පේන ගානට මේක zoom කරනවා. මේ විදිහට මේක අපේ ටයිම්ලයින් එක zoom කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මම කලින් බේසික් වීඩියෝස් වල කියලා තියෙන විදිහට ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ කැමති වීඩියෝස් ටිකක් මේකට ඉම්පෝර්ට් කරගන්න. මම මේ විදිහට මගේ වීඩියෝස් ටික ඉම්පෝර්ට් කරගන්නවා. මම මේ විදිහට මේ වීඩියෝස් දෙකම සිලෙක්ට් කරලා අපේ ප්‍රොජෙක්ට් පැනල් එකට ඉම්පෝර්ට් කරගන්නවා. මේ විදිහට අපේ ෆයිල්ස් දෙක මේකට ඉම්පෝර්ට් වුණා. ඊට පස්සේ මම මෙන්න මෙතන තියෙන ටෙක් කැම්පේට් මීඩියා මයින්ක්‍රාෆ්ට් ඉන්ට්‍රෝ කියන මේ වීඩියෝ එක මේ විදිහට ටයිම්ලයින් එකට ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරාට පස්සේ මේ විදිහට ඔයගොල්ලන්ට මේ එරර් මැසේජ් එකක් එයි. එතනදී ඔයගොල්ලෝ අහන්නේ මේ අපේ දැන් තියෙන වීඩියෝ එක මේ දැන් අපි හදපු සීක්වෙන්ස් එකට ගැලපෙන්නේ නැහැ කියලා. ඉතින් එතනදී setting කියන බටන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ අපේ වීඩියෝ එක තියෙන තැනට එන්න. එතකොට මම මේ දැන් මේකේ තියෙන ඔඩියෝ ක්ලිප් එක මියුට් කරගන්නවා. නැත්නම් ඔයගොල්ලන්ට මේක එක්ස්ප්ලেইন කරද්දී අපහසු නිසා ඒ විදිහට මේක මියුට් කරගෙන ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මෙතනදී මේ විදිහට උඩින් සහ යටින් බ්ලැක් බාර්ස් දෙකක් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මේ විදිහට ෂෝට් වීඩියෝ එකදී බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් මම කරන්නේ මෙන්න මේ ප්ලේ උඩ ක්ලික් කරලා ඉෆෙක්ට් කන්ට්‍රෝල් වලට යනවා. ඉෆෙක්ට් කන්ට්‍රෝල් නැත්තම් ඔයගොල්ලන්ගේ මේ ඉන්ටර්ෆේස් එකට ඉෆෙක්ට් කන්ට්‍රෝල් අරගන්නේ කොහොමද කියලා මම කලින් මේ බේසික් වීඩියෝ එකදී කතා කරලා තියෙනවා. ඉතින් ඒකෙන් ඔයගොල්ලන්ට ඒක දැනගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන ස්කේල් යටතේ තියෙන අගය වැඩි කරාට පස්සේ මේ විදිහට අපේ බෑක් බ්ලාස්ට් දෙක අයින් වෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මම මේ විදිහට ඒක අයින් වෙන විදිහටම දා ගන්නවා. ඊපස්සේ ඒක හරි. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. දැන් මේ වීඩියෝ එකට වඩා තව ටිකක් තියෙනවා මේ වීඩියෝ එක යන්න. ඉතින් මම අනිත් වීඩියෝ එකත් මෙතනට ගන්නවා. මේ විදිහට මගේ අනිත් වීඩියෝ එකත් මේ විදිහට ටයිම්ලයින් එකට ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරගන්නවා. ඊට පස්සේ ඒ වීඩියෝ එකත් ඒ විදිහටම ස්කේල් එක වැඩි කරගන්නවා. කලින් විදිහටම මේ විදිහට මේ විදිහට ස්කේල් එක වැඩි කරගන්නවා. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ වීඩියෝස් තියෙන්නේ සාමාන්‍ය ෂෝට් වීඩියෝස් වලදී කියනවා වගේ. ඉතින් මේක ඔයගොල්ලෝ එක්ස්පෝර්ට් කරගන්න මේ විදිහට control M කියන ෂොට්කට් එකෙන් ඔයාලට එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. මම බේසික් වීඩියෝස් වලදී මේවා ගැන කතා කරලා තියෙනවා. මේ විදිහට මම මේක එක්ස්පෝර්ට් කරගන්නවා. හරි, මේ විදිහට අපේ වීඩියෝ එක එක්ස්පෝර්ට් වුණා. ඉතින් අපි දැන් බලමු මේක කොහොමද YouTube එකට අප්ලෝඩ් කරගන්නේ කියලා. හරි, ඊට පස්සේ ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගත්ත ලොකේෂන් එකට යන්න. එතකොට ඔයගොල්ලන්ට මෙතනදිම බලා ගන්න පුළුවන් අපි මේ එක්ස්පෝර්ට් කරගත්ත වීඩියෝ එක එක්ස්පෝර්ට් වෙලා තියෙන ෂෝට් වීඩියෝ එකක තියෙන රෙසලූෂන් වලට. ඉතින් ඔයගොල්ලෝ මේ විදිහට ඔයගොල්ලොන්ගේ YouTube වීඩියෝ අප්ලෝඩ් කරන තැනට මම මේ දැන් කරනවා වගේ ඔයගොල්ලන්ගේ වීඩියෝ එක drag and drop කරගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ මේ විදිහට අප්ලෝඩ් වුණාට පස්සේ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් නම් මම සිලෙක්ට් all කරලා අයින් කරගන්නවා ඩිස්ක්‍රිප්ෂන් එක. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ ටයිටල් එකට මම ටෙක් කැම්පේට් මීඩියා කියලා දීලා හැෂ්ටැග් එකක් එක්ක ෂෝට් කියලා ටයිප් කරනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයගොල්ලන්ට මේක වීඩියෝ එකට කැමති තම්නේල් එකක් දෙන්න. මෙතනදී ඔයාලට මේ වීඩියෝ එකෙන් මුණත් තම්නේල් එකක් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ විදිහට කැමති තම්නේල් එකක් මේකට ඇඩ් කරගත්තට පස්සේ visibility tab එකට ගිහින්
මේ වීඩියෝ එක අප්ලෝඩ් කරන්න. ඒ විදිහට වීඩියෝ එක අප්ලෝඩ් කරලා ඔයාලට පුළුවන් ටිකක් වෙලා ගියාට පස්සේ මේක ෂෝට් වීඩියෝ එකක් විදිහට YouTube එකෙන් අඳුරගෙන ඔයගොල්ලන්ගේ YouTube channel එකේ ෂෝට් වීඩියෝස් තියෙන තැනට මේ ෂෝට් වීඩියෝ එක එනවා. ඒ විදිහට තමයි ෂෝට් වීඩියෝ එකක් හරිම සරල විදිහට හදාගන්නේ. ඉතින් මේ වගේ YouTube ෂෝට් වීඩියෝ එකක් ඔයගොල්ලොන්ගේ මේ YouTube එකේදී ඔයගොල්ලන්ට පුළුවන් භාවිතා කරන්න. ඔයගොල්ලන් සමහර විට ෆිල්ම් ෂෝට් ෆිල්ම් එකක් කරනවා වෙන්න පුළුවන්. ඒ ෆිල්ම් එකේ ට්‍රේලර් එක මේ විදිහට ඔයගොල්ලන්ට හදන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ තියෙන දැන් කලා වගේ ටියුටෝරියල් වීඩියෝ එකක් එන්න නියමිතයි කියලා කියන්න පුළුවන්. ඒ වගේ ගොඩක් දේවල් වලට YouTube ෂෝට් වීඩියෝ යූස් කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේ මං අද කියා දුන්න දේවල් එන්න ඒ වගේ දේවල් වලට ප්‍රයෝජනයට අරගන්න. සරලවාද ඔයගොල්ලන්ට කතා කරන්න ඕන උනේ. අදට වීඩියෝ එක ඉවරයි. මගේ YouTube channel එක subscribe කරලා ඊට හැපැත්තෙන් එන bell button එකත් click කරන්න. ඒ වගේම මේ ඉතින්දී ඇතිවෙච්ච ප්‍රශ්න වගේ දේවල් පස්සේ comment section එකෙන් comment කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක like කරලා යාළුවොත් එක්ක share කරගන්න. හැමෝටම bye.